කවුද මේ? ඔය මම. මං දන්නවා මේ ෆොටෝ එකේ ඉන්නේ තමුසේ කියලා. මං අහන්නේ මේ ෆොටෝ එකේ තමුසෙත් එක්ක ඉන්නේ කෙල්ල කවුද කියලා. අම්මට සිරි වෙනවා කොල්ලට සිරි වෙනවා. ඔය මං මේ යුනිවර්සිටි එකේ කෑම කක ඉද්දි කෙල්ලෙක් ඉස්සරහින් ඉඳලා කවුරු එකේ ෆොටෝ එකක් ගහලා. ආ මං කිව්වනේ හලෝ මූ මෙහෙම කියයි කියලා. මූ නම් මං බොරුකාරයෙක්. ආ තමුසේද මං මේ පාඩු ඉද්දි ෆොටෝ ගහලා ගෑනිට ආපු රට උඩක් කිය. ඇයි තෝ මාව කන්නද? බලන්නකෝ උඹගේ කට. මූ නම් මේ ඔයාට ගැලපෙන එකෙක් නෙමෙයි. මූ කවුද ඔයා කවුද? මේ ගෑණි උඹයි මායිද ලව් කරන්නේ මේකී මායිද ලව් කරන්නේ. උඹ තමයි මගේ ආදර කතාවේ ඉන්න මගේ ගෑණිගේ ඔළුව ඇතුළට රිංගලා අඟේ ඉඳන් කන කන පට පණුවා. අපි හොඳට ගැලපෙනවා. ප්‍රශ්න තියෙනවද ප්‍රශ්න? උඹ මගේ යාළුවට හරියන කොල්ලෙක් නෙමෙයි. එපා හලෝ. උඹට වැඩි හොඳ කොල්ලෙක් මම මගේ යාළුවට හොයලා දෙනවා. ඇයි උඹ මේකී අම්මද? තොපි දෙන්න නිකන් ගොනයි මීමයි වගේ. ඒකනේ යකෝ. ඒ කියන්නේ අපි හොඳට ගැලපෙන යාළුවෝ දෙන්නෙක් නේ. යකෝ කේලම් කියන්න කලින් සිංහල ඉගෙනගෙන වරෙන්. ගොනයි මීමයි කියන්නේ කිසිසේත් නොගැලපෙන උන් දෙන්නෙක්.